ආරාධනාවක් ලැබිච්ච පළියට ඒ ආරාධනාව දීපු කෙනාගෙන් ලැබෙන්න තියෙන ඒ දේවල් අපිට ලබා ගන්නම පුළුවන් කියලා සහතිකයක් නම් නැහැ. ගැලවීමත් හරියට ඒ වගේ. අපි කතෝලිකයෙක් වෙච්ච පළියට දෙවියන් වහන්සේගේ දරුකම ඒක අයිති කරගන්නවා කියන ඒ තැනට එනකොට ඒක වෙනම මහා බලගතු කැඳවීමක්. ඒකට පිළිතුරු දෙනවා කියන්නේම මහ ලොකු කැපකිරීමක්. ඒ නිසා කතෝලිකයෙක් කියන්නේ ඒ කැඳවීමට සාක්ෂි දරනවා කියන්නේ මහා බරපතල වගකීමක්. ඒ නිසා ඔබේ මගේ ජීවිතේ අපිට මේ වගකීම දැනෙන්නේ නැත්තම්, ඒ කියන්නේ අපේ ජීවිතේ තියෙන අනිත් වගකීම් ඒ ආරාධනාව දෙන ස්වාමීන් වහන්සේගේ ඒ කැඳවීමට පිළිතුරු දෙන වගකීමට වඩා වැදගත් නම් අපිට කවදාකවත් මංගල භෝජනයේ රහ බලන්න හම්බෙන්නේ නෑ. ඒ නිසා අපේ ප්‍රථම වගකීම ස්වාමීන් වහන්සේ පමණක් කරගමු..